සාදරයෙන් පිළිගන්නවා ටෙක් විත් ගේම් පොඩ YouTube channel එකේ තවත් අලුත් එපිසෝඩ් එකකට. ඉතින් මම කලින් වීඩියෝ එකක් අරන් ආවා AceMovi video editor software එක ගැන. ඉතින් AceMovi video editor software කියන්නේ video editor software එක. ඉතින් ඒක කට්ටියට ඒකෙදි free video editing කරගන්න පුළුවන් ඔයාලට. ඉතින් අද අපි කතා කරන්නේ යන්නේ ඒ free software එකේ තියෙන පුංචි watermark එකක් තියෙන තැන. ඉතින් මේ watermark එක අද අපි remove කරගන්න කොහොමද කියලා තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් අපි intro එකෙන් ඇවිල්ලා වීඩියෝ එක ගැන කතා කරමු. ඔයාලව නැවත සාදරයෙන් පිළිගන්නවා ටෙක් විත් ගේම් පොඩ YouTube channel එකේ තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් ඔයාලට මගේ channel එකෙන් බලා ගන්න පුළුවන් ටෙක් වීඩියෝ එඩිටිං වීඩියෝ සහ YouTube channel දෙක හරියට මෙන්න මේ වගේ. ඉතින් ඔයාලට මේකේදී සමහර අය හිතනවා මේකේදී buy කරලා ගන්න ඕනේ හැම software එකක්ම buy කරලා ගන්න ඕනේ හැම නීතියක් නැහැ. ඉතින් සමහරව buy කරලා ගන්නවා එහෙම නැත්නම් crack කරනවා. ඉතින් එහෙම වුණත් කරන්න අවශ්‍ය නැහැ මේ software එකට. ඉතින් මේ software එකේ email එක සහ code එකක් තියෙනවා. ඉතින් මේ code එක ගාපුවම අපිට වීඩියෝ එකේ watermark එක නැතුව අපිට export කරන්න මේ හැකියාව තියෙනවා. හැබැයි එක දෙයක් කියන්න දෙනවා. ඔය කට්ටියට මේක lifetime පාවිච්චි කරනවා නම් අනිවාර්යයෙන්ම ඔයාලා වීඩියෝ එකක් export කරද්දී ඔයාලා අනිවාර්යයෙන්ම export කියන එක click කරාට පස්සේ ඔයාලා register කියලා එකයි. ඉතින් ඔය කට්ටිය ඒ register කියන එක දීලා මම දැන් මේ පෙන්නන විදියට ඔයාලා ඒක මම දෙන email එකයි code එකයි දීලා ඔයාලට පුළුවන් වීඩියෝ එක ලේසියෙන් export කරගන්න. තව එකක් කියන්න ඕනේ මේකෙදි වීඩියෝ එක edit කරනවා නම් edit කරලා export කරගන්නවා නම් අනිවාර්යයෙන්ම මේකේ දවස් දෙකක් විතර යනවා export කරගන්න නම්. ඒ කියන්නේ එක සැරයක් export කරලා ආයේ ඒ email එකේ passcode එක ගහලා ආයේ export කරගන්න බෑ දවස් දෙකක් විතර යනවා. ඉතින් මම වීඩියෝ editor software කරන් ආවා video pad කියලා. ඉතින් ඒ software එක නම් free තමයි ඔක්කොම කරන්නේ. ඒකෙත් තියෙන code එකක් වගේ එකක්. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු. අපි යමු ඒ code එක මොකක්ද කියලා බලන්න. code එක email එකේ type කරන තැනින් දැන් වීඩියෝ එකෙන් බලමු. ඉතින් යාළුවනේ ඔයාලා වීඩියෝ එකක් edit කරගත්තා නම් ඔයාලට දැන් මම ඉතින් මේකේ වීඩියෝ එකක් edit කරගත්තේ නෑ තාම. ඉතින් මම මේකට දැන් නිකන් වීඩියෝ එකක් import කරගන්නවා මෙන්න මේ විදිහට. මෙන්න මේ විදිහට නිකන් වීඩියෝ එකක් import කරගන්නවා. මෙන්න විදිහට වීඩියෝ එකක් import කරගෙන මෙන්න විදිහට දැන් මම මේක export කරගන්න තමයි යන්නේ. එතන ඔයාලට පුළුවන් මේ help කියන එකට ගිහිල්ලා මේ ඔයාලට බලා ගන්න පුළුවන් register කියලා බටන් එකක් තියෙනවා. ඔයාලට ඒක click කරන්න පුළුවන්. click කරලා පස්සේ ඔයාලට මෙතන license email කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන registration code කියලා බලා ගන්න පුළුවන්. ඉතින් මම පහළ description එකේ මෙන්න මේ email එකයි මෙන්න මෙතන code එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ පහළ description එකේ මම දාලා තියන්නම්. ඉතින් මේ පළවෙනිට ඔයාලට email එක copy කරගන්න මෙන්න මේ විදිහට right click කරලා මේ copy කියන එකට දෙන්න. දීලා මෙන්න මේ විදිහට ඔයාලා email එක ළඟ paste කරගන්න. paste කරගෙන ඔයාලා දැන් අර මෙන්න මේ ඔයාලට පුළුවන් මෙන්න මේ code එකත් මෙන්න මේ විදිහට copy කරගන්න. copy කරගෙන මෙන්න මේ විදිහට right click කරලා මෙතන copy කියන එක ඔයාලට දෙන්න පුළුවන්. දීලා මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් registration code කියන තැන මෙන්න මේක මෙන්න මේ විදිහට paste කරගන්න. paste කරගෙන ඔයාලට පුළුවන් මෙන්න මෙතන register කියන එක දෙන්න. දුන්නට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් AceMovi video editor you have registered successfully කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මෙතන okay දීලා මෙන්න මෙතන export කියන එක දෙන්න. දීලා මෙන්න මෙතන ඔයාලට කැමති මෙතන adjust කරන ඔයාලා resolution එක දීලා ඔයාලගේ video එක name එකක් දීලා ඔයාලගේ video එකට එන්න කොහෙද දීලා ඔයාලගේ මෙන්න මෙතන export බලා ගන්න පුළුවන්. export කියන එක click කරන්න. ඔයාලට මෙන්න මේ විදිහට export වෙනවා බලා ගන්න පුළුවන්. එතකොට ඉතින් මම මේක මෙතන පොඩක් paste කරගන්නවා. ඉතින් මම මෙතන cancel කරගන්නවා. ඉතින් මේකෙදී ඔයාලට දෙයක් කියන්න ඕනේ. ඉතින් ඔයාලා වීඩියෝ එකේ registration වෙනවා නම් ඔයාලා වීඩියෝ එකේ code එකයි email එක ගහලා ඔයාලට මේක setup වෙන්න දවස් දෙකක් තුනක් විතර යනවා. ඉතින් මේක තමයි හරිම ක්‍රමේ වීඩියෝ එක watermark එක remove කරන්න. නැත්නම් මම crack කරන වීඩියෝ එකක් අරන් එන්නම් මෙන්න මේක කොහොමද crack කරගන්නේ කියලා හරියට ලේසියෙන්ම අපිට lifetime පාවිච්චි කරන්න. මෙන්න විදිහට ඔයාලට පුළුවන් මෙන්න විදිහට ලේසියෙන්ම crack කරගන්නෙත් නැතුව මේ AceMovi video editor කියන software එකේ ඉක්මනටම watermark එක remove කරගන්න. ඉතින් අද වීඩියෝ එකෙන් ඔයාලට මොනවද දැනුමක් ලැබුණාද? ඉතින් මේ වගේ watermark නැතුව ඔයාලට video edit කරන්න පුළුවන් මෙන්න මේ software එකේ. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න, video එක like එකක් දාන්න, ආයෙ share කරන්න යාළුවන්ට වැදගත් හිතෙනවනම් ආයෙ පහළ comment කරන්න video එක වැරද්දක් තිබුණා නම් එහෙනම් මේ වගේ තවත් අලුත් වීඩියෝ එකක් සුබ දවසක් ගිහින් එන්න.